උද්වේගකාරී තර්කකාරී වාණිජ්‍ය ලෝකයේ උණුසුම් පුවත් සමගින් අදත් Biz Journal. ශ්‍රී ලංකා මහ බැංකුවේ ප්‍රතිපත්ති පොලි අනුපාතික පවතින මට්ටමේම නොවෙනස්ව පවත්වාගෙන යාමට තීරණය කර තිබෙනවා. ඒ පසුගිය සතියේදී මහ බැංකුවේ මුදල් මණ්ඩලය රැස්වූ අවස්ථාවේදී දේශීය හා ගෝලීය ආර්ථිකයේ මෑත කාලීන හා අපේක්ෂිත ප්‍රවණතා සහ සාර්ව ආර්ථික පුරෝකථන සලකා බැලීමෙන් අනතුරුව ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් මණ්ඩලය 2022 නොවැම්බර් මාස 23 වැනි දින පැවති රැස්වීමේදී ශ්‍රී ලංකා මහ බැංකුවේ නිත්‍ය තැන්පතු පහසුකම් අනුපාතිකය සහ නිත්‍ය ණය පහසුකම් අනුපාතිකය පිළිවෙලින් 14.5% සහ 15.5% ලෙස දැනට පවතින මට්ටමේ පවත්වාගෙන යාමට තීරණය කළා. මෑතකාලීනව උද්ධමනය 4.6 අතර ඉලක්කගත මට්ටම දක්වා මෙහෙයවීම සඳහා උද්ධමනය අඛණ්ඩව පහළ යාමේ අපේක්ෂා වර්ධනය කිරීමට තවදුරටත් සහාය වෙමින් ආර්ථිකයේ ඉල්ලුම මත පදනම් වූ උද්ධමන පීඩනය පාලනය කිරීමට දැඩි මුදල් ප්‍රතිපත්ති ස්ථාවරය පවත්වාගෙන යාම අවශ්‍ය බව මුදල් මණ්ඩලයේ අදහස වී තිබෙනවා. බැංකුවේ මුදල් මණ්ඩලය 2022 වසරට අදාළ 8 වන සහ අවසාන මුදල් ප්‍රතිපත්ති විවරණය ප්‍රකාශයට පත් කළා. එෙහිදී ශ්‍රී ලංකා මහ බැංකුව සිය ප්‍රතිපත්ති පොලි අනුපාතික දැනට පවතින මට්ටමේ නොවෙනස්ව පවත්වාගෙන යාමට තීරණය කළා. මෙම තීරණය කරා එළඹීමේදී මුදල් මණ්ඩලය විසින් නවතම දේශීය මෙන්ම ගෝලීය සාර්වාර්ථික තත්ත්වයන් අපේක්ෂිත වර්ධනයන් සහ සාර්වාර්ථික පුරෝකථනද සලකා බැලුවා. එහිදී මුදල් මණ්ඩලය දැනට පවතින දැඩි මුදල් ප්‍රතිපත්තිය පවත්වා ගැනීමට අවශ්‍ය බව තීරණය කළා. ඒ සඳහා ඉල්ලුම් අංශයෙන් නැතිවන උද්ධමන පීඩන අවම කිරීම, උද්ධමනය අඩුවන බවට අපේක්ෂා ශක්තිමත් කිරීම සහ උද්ධමනය 4% සහ 6 ඉලක්කගත මට්ටම කරා මැදිකාලීනව මෙහෙයවීම යන කරුණු හේතු වුණා. ඒ අනුව ප්‍රතිපත්ති පොලි අනුපාතික එනම් නිත්‍ය තන්පතු පහසුකම් අනුපාතිකයේ 14.5% මට්ටමේ නිත්‍ය ණය පහසුකම් අනුපාතිකයේ 15.5% මට්ටමේ නොවෙනස්ව පවතිනවා. ව්‍යවස්ථාපිත සංචිත අනුපාතිකයේද 4% මට්ටමේ නොවෙනස්ව පවතිනවා. ජාතික පාරිභෝගික මිලදර්ශකයට අනුව 2022 ඔක්තෝබර් මාසයේදී උද්ධමනයෙහි පහළ යමක් වාර්තා වී තිබෙන බව ජනලේඛන හා සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුව පවසනවා. ජනලේඛන හා සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුව මාසිකව නිකුත් කරන ජාතික පාරිභෝගික මිලදර්ශකයට අනුව ඔක්තෝබර් මාසයේ මෙරට ලක්ෂ්‍යමය මතුපිට උද්ධමනයේ සටහන් වන්නේ 70.6ක් ලෙසයි. සැප්තැම්බර් මාසයේ ඒ 73.7ක් ලෙස සටහන්ව තිබුණා. ආහාර කාණ්ඩයේ වාර්ෂික උද්ධමනය සැප්තැම්බර් මාසයේදී 85.8ක් වූ අතර එය ඔක්තෝබර් මාසයේදී 80.9ක් දක්වා අඩු වී ඇති බව සඳහන්. උද්ධමනය අඩු වුණාම භාණ්ඩ මිල අඩු වෙනවාද? ශ්‍රී ලංකා මහ බැංකුව අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ මහතා ඒ පිළිබඳව මෙසේ අදහස් දක්වා සිටියා. උද්ධමනය කියන්නේ භාණ්ඩ මිල වැඩි වීමේ වේගය. වැඩි වෙන වෙනස. දැන් අපි කියමු දැන් උද්ධමනය 70 තිබිච්ච එක 60 වුණා කියන්නේ ගිය වසරට සාපේක්ෂව 70කින් බඩු මිල පහුගිය මාසේ වැඩිලා තියෙනවා. මේ මාසේ 60 කියන්නේ තාමත් බඩු මිල ගිය අවුරුද්දට සාපේක්ෂව 60කින් වැඩිලා තියෙනවා. හැබැයි ගිය මාසේ ඉඳන් මේ මාසේ බලනකොට සාමාන්‍ය අගයේ ස්ථාවරව තියෙනවා. එහෙම තිබීමෙන් තමයි මේ බඩු මිල කියන එක ඒක වැදගත් ප්‍රශ්නයක්. මොකද ඒක ඇත්තම ජනතාව තේරුම් ගන්න එක උද්ධමනය අඩු වුණා කියලා කියන්නේ බඩු මිල අඩු වීම නෙවෙයි. බඩු මිල වැඩි වීමේ වේගය අඩු වීම. ඒකෙන් තමයි සාමාන්‍යයෙන් කිසිම රටක බලාපොරොත්තු වෙන්න බෑ දීර්ඝකාලීනව බඩු මිල අඩු වෙනවා. ඒක වැඩි වුණාට පස්සේ කෙටි කාලීනව අඩු වෙන්න පුළුවන්. නමුත් දීර්ඝකාලීනව බඩු මිල තත්ත්වයක් වැඩුණාට පස්සේ නැවතත් පරණ තත්ත්වයට යන්නේ නැහැ. ඉහළ යන පොලි අනුපාතිකයන් හමුවේ බැංකු ණය ගනුදෙනුකරුවන්ට සිය ණය ප්‍රතිව්‍යුහගත කරණය කරගත හැකි ආකාරය පිළිබඳව මහ බැංකු බලධාරීන් මෙසේ කරුණු පැහැදිලි කළා. අපේ තියෙනවා ෆයිනෑන්ෂල් කන්සියුමර් රිලේෂන් ඩිපාර්ට්මන්ට් කියලා එකක්. පාරිභෝගික සමන්තා දෙපාර්තමේන්තුව අපි එක චක්‍රලේඛනයක් නිකුත් කරා බැංකුවල තමන්ගේ ගනුදෙනුකරුවන්ගේ තත්ත්වය බලලා ඒගොල්ලන්ට යම්කිසි සාහනයක් දීලා ණය ගෙවීමේ පහසුකමක් රීස්ට්‍රක්චර් කරන්න හරි මොඩිෆයි කරන්න හරි ඒක බැංකුවට තියෙනවා නිදහස. අපි මෑතකදී බැංකු කීපයක් එක්ක කතා කරා ඒගොල්ලන්ගේ ද්‍රවශීල තත්ත්වයන් එක්ක. එතකොට අපිට ඇත්තටම කිව්වේ ඒ හැම කෙනෙක්ම ඔය කියපු විදිහට අර මාසික වැටුප් ලබාගෙන ණය ගෙවන අය සම්බන්ධයෙන් ඒ සාමාන්‍ය පොලි අනුපාතයකින් ණය ප්‍රතිව්‍යුහගත කරලා ඒ විදිහට ගෙවීම් වලට දැන්ටම ලෑස්ති කරලා තියෙනවා කියලා. ඉතින් මම හිතන්නේ නැවතත් අපිට ඉල්ලීමක් කරන්න තියෙන්නේ බැංකු වලිනුත් ගනුදෙනුකරුවන්ගෙනුත් තමුන්ට යම්කිසි අපහසුතාවයක් තියෙනවා නම් මේ වෙලාවේ මුදල් ගෙවන්න කරුණාකරලා බැංකු වලට ගිහිල්ලා බැංකුවත් එක්ක සාකච්ඡා කරලා අපි දීලා තියෙනවා ඒකට අවශ්‍ය පුළුල් ගයිඩන්ස් එක මේ වෙනකොට දීලා තියෙනවා ඕනම බැංකුවකට තමුන්ගේ ණය ප්‍රතිව්‍යුහගත කරගන්න.
2023 වසරේ සිට ජර්මනියේ බලාත්මක වීමට නියමිත සැපයුම් දාමවල සාමූහික වගකීම පිළිබඳ නව ජර්මනු පනත සම්බන්ධයෙන් පැහැදිලි කිරීමක් ශ්‍රී ලංකා අපනයන සංවර්ධන මණ්ඩලයේ සභාපති සුරේෂ් පී මෙල් මහතා සිදු කළා. සමාජ වගකීම සහ පාරිසරික වගකීම මුල්තැන්ගත්තු පනතක්. මේක හරහා අප රටේ මේක දැනගැනීම සඳහා අපි අපේ නිලධාරීන්ට පුහුණුව ලබාදී මම අපනයන සංවර්ධන මණ්ඩලයේ සභාපති හැටියට මම මේ HK ආයතනයත් ඒ කියන්නේ ජර්මානු වාණිජ්‍ය මණ්ඩලය සහ ෆ්‍රෙඩරික් නිව්මාන් ෆවුන්ඩේෂන් කියන ආයතනයත් ඇවිල්ලා අපිට මේ දීපු සහයෝගේ අපිට මේ දීපු පුහුණුව අපි ගොඩක් අගය කරනවා. මොකෝ මේ වගේ වෙලාවක යුරෝපයේ වැදගත්ම රටක් වෙන ජර්මනියට මේ නීතිය ජනවාරි 1 වෙනිදා 2023 ජනවාරි 1 වෙනිදා පටන් ක්‍රියාත්මක වෙනවා. ඒක ගැන දැනුම ලබා දීමට විශේෂයෙන්ම අපේ සුළු හා මධ්‍යම පරිමාණ අපනයනකරුවන්ට ඒකේ දැනුම ලබා ගැනීමට අපේ නිලධාරී දැන් සූදානම්. එතකොට අපි වැඩමුළු පවත්වලා මේ දැනුම රට තුළ ප්‍රචාරය කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපි ආරාධනා කරනවා අපේ අපනයනකරුවන්ට අපනයන සංවර්ධන මණ්ඩලයට ඇවිත් මේ එක එක ඒගොල්ලොන්ගේ භාණ්ඩ සහ සේවා අපනයන සඳහා මේ දැනුම ඇවිල්ලා අපෙන් හරියට ලබා ගන්න. මොකෝ මේවට සහතිකයක් නැතුව ජර්මනියට අපනයන කරන්න අපහසු වෙනවා. ෆැසෙට්ස් ශ්‍රී ලංකා ජාත්‍යන්තර මැණික් හා ස්වර්ණාභරණ වෙළඳ ප්‍රදර්ශනය වසර 2කට පසු නැවතත් පැවැත්වෙනවා. ජගත් මැණික් ප්‍රසම්පාදන සහ මූලාශ්‍රකරණ කැලෙන්ඩරයේ බොහෝ දෙනා පුලපුලා බලා සිටින ජාත්‍යන්තර මැණික් සහ ස්වර්ණාභරණ වෙළඳ ප්‍රදර්ශන දාමයේ වඩාත් ජනප්‍රිය ප්‍රදර්ශනය ලෙස සුවිශේෂී අවධානය යොමු වන ෆැසෙට්ස් ශ්‍රී ලංකා ජාත්‍යන්තර මැණික් සහ ස්වර්ණාභරණ වෙළඳ ප්‍රදර්ශනය වසර 2ක නිහඬියාවකින් පසු 2023 නව වසරේදී පැවැත්වීමට කටයුතු යොදා තිබෙනවා. ලංකා නිල් මැණික්වල ජන්මභූමිය වන අපදිවයිනේ කාන්තිය විහිදුවන හා මනමෝහනීය අභිමානනීය පෙරනිමිත්තක් සමගින් ෆැසෙට්ස් ශ්‍රී ලංකා 2023 ප්‍රදර්ශනය ජනවාරි 7 වනදා සිට 9 වනදා දක්වා කොළඹ සිනමන් ග්‍රෑන්ඩ් හෝටලයේදී පැවැත්වෙනවා. මෙම ප්‍රදර්ශනය ශ්‍රී ලංකාවේ වාර්ෂිකව පැවැත්වෙන එකම මැණික් හා ස්වර්ණාභරණ ප්‍රදර්ශනය වන අතර ජාත්‍යන්තර වශයෙන් මහත් පිළිගැනීමකට පත්ව තිබෙනවා. ෆැසෙට්ස් ශ්‍රී ලංකා ප්‍රදර්ශනයේ ශ්‍රී ලංකා මැණික් හා ස්වර්ණාභරණ කර්මාන්තය ජාත්‍යන්තර ගෙන යාම මෙන්ම අපේ රටේ ජාතික ආර්ථිකයට ඉතාමත් අවශ්‍යව ඇති විදේශීය විනිමය උපයාදීමේදී මහත් රුකුලක් වනු ඇත. ශ්‍රී ලංකා මැණික් හා ස්වර්ණාභරණ සංගමයේ ප්‍රධානතම ප්‍රදර්ශනය වන මෙය රාජ්‍ය අනුග්‍රහය ඇතිව පවත්වනු ලබනවා. ශ්‍රී ලංකා මැණික් හා ස්වර්ණාභරණ සංගමයේ ප්‍රදර්ශනය සංවිධානය කරන්නේ කර්මාන්ත අමාත්‍යාංශය, ජාතික මැණික් හා ස්වර්ණාභරණ අධිකාරිය, ශ්‍රී ලංකා අපනයන සංවර්ධන මණ්ඩලයේ සහයෝගය ඇතිවයි. ෆැසෙට්ස් ශ්‍රී ලංකා ප්‍රදර්ශනයේ ආරම්භයේ සිට මෙම රාජ්‍ය ආයතන මෙම කර්මාන්තයේ දියුණුව දෙසා මෙම ප්‍රදර්ශනයේ ඇති වටිනාකම වටහාගෙන දක්වන ලද ආධාර සහ උපකාර අප මහත්සේ අගය කරනවා. මෙම කර්මාන්තයේ සම්පත වන නිල් මැණික් කෙරෙහි විශේෂ අවධානය යොමු කරමින් සහ විදේශීය වෙළඳපොළවල් වලදී වෙනත් මැණික් ගල්වක සහ ස්වර්ණාභරණ වෙළඳාම වැඩි කර ගැනීම සහ මෙම කර්මාන්තයේ දියුණු කර ගනිමින් ජාත්‍යන්තර ගැනුම් කර්මාන්ත ආකර්ෂණය කර ගැනීම මෙම ප්‍රදර්ශනයේ මූලික අරමුණ වෙනවා. රජය විසින් ආයෝජකයන් සම්බන්ධයෙන් ස්ථිර ප්‍රතිපත්තියක් අනුගමනය කළ යුතු බවත් ප්‍රතිපත්තිවල ස්ථිරසාර තත්ත්වයක් නොමැති නම් කිසිදු සමාගමක් මෙරට ආයෝජනයට නොපැමිණුණු ඇති බවත් ජෙට් හෝල්ඩින්ග්ස්හි කළමනාකාර අධ්‍යක්ෂ ඉලියන් ගුණවර්ධන මහතා පවසනවා. In the 2020 budget, the government actually made a promise that any company that listed in the Colombo Stock Exchange before December 21 would have the benefit of 50% of the taxation in the first year and 14% of taxation for the next 3 years. However, in a few months ago, through a gazette, the government has decided to revise these tax policies and then increase it to a very high level of taxation. Now, we must understand that budget speech has to be relied on, and once a budget is passed and there are certain tax provisions or tax rebates given to companies, a private company should be able to depend on these promises made
and then make investments accordingly. Jet Holdings, as a private company that I founded 30 years ago, took these promises into account and listed our company in August 21, which was before the deadline that was given, and expect that the government policies remain consistent and where the company is able to benefit by the promises made. However, when these promises were broken, we filed some petitions with several other companies, 14 of us in total listed in that period, to the Supreme Court, requesting that the government keep their promises as far as the taxation is concerned. However, the Supreme Court has not looked at it very favorably, and we expect that the Ministry of Finance and the Stock Exchange would address this at the committee level and make sure that these promises are kept, and that the companies who listed in the Colombo Stock Exchange will have these benefits or these reliefs that were promised. If these promises are not kept and these reliefs are not granted, what would happen is no company who would take the promises of a government and then expect to do any investments in this country, because these promises are very important to rely on. Otherwise, no company will actually make any investments in the country, because consistent policy is the backbone of any private investor coming and investing in our country. සිය මොල්ට් නිෂ්පාදන ඒකකයේ ධාරිතාව වර්ධනය කිරීම සඳහා නෙස්ලේ ලංකා සමාගම රුපියල් බිලියන 2ක නව ආයෝජනයක් කර තිබෙනවා. නෙස්ලේ ලංකා සමාගම කුරුණෑගල පිහිටි සිය කර්මාන්තශාලා පරිශ්‍රයට නවතම වැකියුම් බෑන්ඩ් රය යන්ත්‍රයක් එක් කිරීමට පසුගියදා කටයුතු කළා. ඒ කර්මාන්ත හා විවිලි කර්මාන්ත අමාත්‍ය වෛද්‍ය රමේෂ් පතිරණ, ශ්‍රී ලංකාව සහ මාලදිවයිනේ ස්විස්ලන්ත තානාපති ඩොමිනික් ෆර්ග්ලර්, පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර ප්‍රියදර්ශන යාපා, ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලයේ අධ්‍යක්ෂ ජෙනරාල් රේණුකා වීරකෝන් සහ නෙස්ලේ ලංකා කළමනාකාර අධ්‍යක්ෂ ජේසන් ඇවන්සෙන්යා යන මහත්මයාණන්ගේ ප්‍රධානත්වයෙන් මෙම යන්ත්‍රය වෙනුවෙන් නෙස්ලේ ලංකා සමාගම සිදු කර ඇති ආයෝජනයේ වටිනාකම රුපියල් බිලියන 2ක් වනවා. වැකියුම් බෑන්ඩ් රය කියන නිෂ්පාදන කර්මාන්ත ශාලාව අද ආරම්භ කරන්න කටයුතු යෙදුවා. ඉතින් අපි විශ්වාස කරනවා ශ්‍රී ලංකාව පිළිබඳව, අපි විශ්වාස කරනවා ශ්‍රී ලංකාවේ ආර්ථිකය පිළිබඳව නෙස්ලේ ලංකා සමාගම විශේෂයෙන්ම ස්විස් රූට්ස් වලින් ආපු නෙස්ලේ ලංකා සමාගම අපි විශ්වාස කරනවා ජාත්‍යන්තර වශයෙන් ලංකාවේ පවතින වෙළඳාම තවදුරටත් වර්ධනය කිරීම සඳහා මේ ආයෝජනය වැදගත් වෙයි කියලා. ඒ වගේම විශේෂයෙන් ශ්‍රී ලංකාවටත් ආයෝජන අවස්ථා බලපාන අවස්ථාවේදී, විශේෂයෙන් ආයෝජන අවස්ථා සොයන අවස්ථාවේදී අපේ ආයෝජනය මේ ආකාරයෙන් කිරීම පිළිබඳව අපි නිහතමානීව සතුටු වෙනවා. Although this is a very challenging time for Sri Lanka, we believe in the country's potential and its future wholeheartedly. Therefore, we will forge ahead and continue our journey of doing good together with our stakeholders to contribute towards a more resilient and sustainable Sri Lanka. On this note, on behalf of the Nestle men and women, and of course the Nestle Group, it is with great pride that I announce our investment worth of 2 billion rupees, reaffirming our steadfast commitment to Sri Lanka, aimed at expanding the manufacturing capacity of our malted food category, and we are proud to introduce the Swiss-designed vacuum band dryer, which is the first of its kind in the local food and beverage industry. We all know in what extremely difficult times Sri Lanka is at the moment. People are suffering, people are hoping, people have great expectations. There are unfortunately still more bad than positive news. We read every day what is needed, what is done and what is not done. Opinions differ and we often do not know what is happening. But one thing for sure that we know and we all agree upon is that this country needs urgent investment, productive ones that add value and create jobs. That is why this day is all the more important and why we can look forward to positive news today. Nestle, the largest Swiss investor in Sri Lanka, one of the top 100 companies in the world,
is today opening another investment in its presence in Sri Lanka. Investments are important for economic recovery and ongoing reforms undertaken while minimizing adverse effects on vulnerable groups. It is key to achieving macroeconomic stability and overcoming the current economic crisis. I'm happy to share that despite the challenging times, the BOI has achieved 70% of its targeted FDI for the year 22 by the third quarter. The initiative taken by Nestle today to invest in an expansion project is a step in this direction, and we look forward to this being a positive trend to encourage similar investments in the country. පසුගිය සතියේ කොළඹ කොටස් වෙළඳපොළ සහ රාජ්‍ය සුරකම්පත් වෙළඳපොළ ගනුදෙනු වෙතටයි ඊළඟට අපගේ අවධානය. පසුගිය නොවැම්බර් 21 වෙනි සඳුදා සියලු කොටස් මිලදර්ශක අගය එකක 7777.02ක් දක්වා පහත වැටී තිබුණා. නමුත් ආයෝජකයින්ට නව බලාපොරොත්තුවක් දෙමින් නොවැම්බර් 22 වැනි අඟහරුවාදා ඒකක 223.09කින් සහ නොවැම්බර් 23 බදාදා ඒකක 174.42කින් සියලු කොටස් මිලදර්ශකයේ ඉහළ ගියා. නොවැම්බර් 24 බ්‍රහස්පතින්දා එකක 145.72ක පහළ යාමක් වාර්තා වුණත් වර්ධනීය ප්‍රවණතාවය තවදුරටත් පවත්වා ගනිමින් නොවැම්බර් 25 සිකුරාදා දිනේදී සියලු කොටස් මිලදර්ශකය එකක 119.92ක වර්ධනයක් වාර්තා වුණා. මේ අනුව පසුගිය සතිය අවසානයේදී සියලු කොටස් මිලදර්ශක අගය එකක 8148.06ක් ලෙසින් සටහන්ව තිබුණා. මේ අතර පසුගිය නොවැම්බර් 23 බදාදා පැවති භාණ්ඩාගාර බිල්පත් වෙන්දේසියේදී පොලි අනුපාතික සුළු වශයෙන් පහළ ගොස් තිබුණා. මෙහිදී දින 91 බිල්පත් පොලිය 33.06 සිට 32.92ක් දක්වාත් දින 182 බිල්පත් පොලිය 32.51 සිට 32.45ක් දක්වාත් දින 364 බිල්පත් පොලිය 29.53 සිට 29.52ක් දක්වාත් පහළ ගොස් තිබුණා. මෙම වෙන්දේසිය සඳහා රුපියල් මිලියන 80,000ක භාණ්ඩාගාර බිල්පත් ප්‍රමාණයක් ඉදිරිපත් කර තිබුණු අතර ඒ සඳහා රුපියල් මිලියන 1,24,872ක ලංසු ප්‍රමාණයක් ලැබී තිබුණා. බෙන් රුපියල් මිලියන 74,859ක ලංසු ප්‍රමාණයක් අනුමත කිරීමට ශ්‍රී ලංකා මහ බැංකුවේ රාජ්‍ය ණය දෙපාර්තමේන්තුව කටයුතු කර තිබුණා. පසුගිය සතියේ කොළඹ කොටස් වෙළඳපොළ පිළිබඳ වැඩිදුර තොරතුරු සාකච්ඡා කිරීම සඳහා අපත් සමග එක්වනවා දිවයිනේ ප්‍රමුඛතම කොටස් තරවකාර ආයතනයක් වන SC Securities පුද්ගලික සමාගමේ සහකාර සාමාන්‍ය අධිකාරී සාලේකම කෙතර මහතා. පසුගිය සතියේ ශ්‍රී ලංකා ආර්ථිකය සම්බන්ධයෙන් තීරණාත්මක සිදුවීම් කිහිපයක්ම වාර්තා වුණා. අපි පළමුව ගත්තොත් අයවැය දෙවනවර කියවීම පාර්ලිමේන්තුවේදී සම්මත වීම කොටස් වෙළඳපොළට කුමන ආකාරයේ බලපෑමක් සිදු කරන්නේද? අයවැය සම්මත වීමේ තියෙන වැදගත්ම ලක්ෂණය වන්නේ රජයේ ස්ථාවරත්වය පෙන්눔 කිරීම. ඒක ආයෝජකයින්ට ඉතාමත්ම වැදගත් කාරණයක්. පොලිටිකල් ස්ටැබිලිටි එක ඉතාමත්ම අවශ්‍යයි කොටස් වෙළඳපොලේ ආයෝජනය කරන්න. ඒ එක්කම රජයේ ආදායම වැඩි කර ගැනීම සඳහා නොයෙකුත් ප්‍රතිපත්ති වලින් මේ අයවැයේ තීරණාත්මක සිදුවීම් ගණනාවක් සිද්ධ වෙලා තියෙනවා. මේ දේවල් සාක්ෂාත් වුණොත් එය කොටස් වෙළඳපොළට ධනාත්මක විදියට බලපානවා. ජාතික පාරිභෝගික මිලදර්ශකයට අනුව උද්දමනයේ පහළ යාමක් අපි දැක්කා. මේ හරහා තිබෙන්නේ කුමන ආකාරයේ බලපෑමක්ද? උද්දමනය පහත වැටීම වගේම ඉදිරියේදී බලාපොරොත්තු වෙන්න පුළුවන් තවත් උද්දමනය පහත වැටීමට අවශ්‍ය කරන කරුණු විශේෂයෙන්ම මහකන්නේ අස්වැන්න දැන් පෙනෙන විදිහට අස්වැන්න වැඩි වුණොත් ඒ උද්දමනයට වාසි සහගතව බලපාන බව අපි දන්නවා. ඒ එක්කම අනිත් දේවල් දිහා බැලුවොත් විශේෂයෙන්ම ආර්ථිකයේ සිදුවෙන අනිත් කාරණාවල් දිහා බලනකොට උද්දමනය පහත වැටීමට තියෙන ලක්ෂණ වැඩි. එය කොටස් වෙළඳපොළට ධනාත්මක ලෙස බලපාන්න පුළුවන්. මුදල් ප්‍රතිපත්තිය ස්ථාවරව පවත්වාගෙන යාමට මහ බැංකුව තීරණය කළා. ප්‍රතිපත්ති පොලි අනුපාතික පවතින මට්ටමේම ස්ථාවරව පවත්වාගෙන යාම පිළිබඳව මොකක්ද ඔබේ අදහස? උද්දමනයේ පහත වැටීම ප්‍රධාන ලක්ෂණයක් කියන්නේ පොලි අනුපාතය ස්ථාවරව තවා ගැනීමට පිටුවහල් වුණ ප්‍රධාන ලක්ෂණයක් හැටියට අපි දකිනවා. ඒ එක්කම විවිධ දර්ශකයන් දිහා බලනකොට මහා බැංකුව විසින් අපේක්ෂා කරනවා වාසි සහගත ඉදිරි ගමනක් තියෙන බව. ඒ තුළින් අධ්‍යයනය කරලා ඒ දර්ශකවල සාර්ථකත්වය දිහා බලලා
ඉදිරියේදී පොලි අනුපාතය පහත වැටීමට තියෙන අවස්ථාවල් අපිට දකින්න පුළුවන්. එවැනි ආකාරයේ සිදුවීම් සිද්ධ වුණොත් විශේෂයෙන්ම උද්දමනයේ පහත වැටීමත් කරන කොටගෙන එය ආයෝජකයින්ට සහ කොටස් වෙළඳපොළට වාසි සහගත වෙනවා. ආයතනික පුවත් කිහිපයක් වෙතටයි මීළඟට අපගේ අවධානය. DFCC බැංකුවේ ප්‍රධාන මෙහෙයුම් නිලධාරී ලෙස අසංග උඩුවෙල මහතා පත් කර ඇති බව එම බැංකුව පසුගියදා නිවේදනය කළා. මීට පෙර දශක 3කට අධික කාලයක් හැටන් නැෂනල් බැංකුවේ සේවය කළේ මහතා අවසාන වශයෙන් එහි නියෝජ්‍ය සාමාන්‍යාධිකාරී මෙහෙයුම් තනතුර හොබවා තිබෙනවා. පිටරට රැකියා කරන ශ්‍රී ලාංකිකයින් මෙරටට එවන ප්‍රේෂණ ප්‍රමාණය ඉහළ නැංවීම සඳහා කොමර්ෂල් බැංකුව අඛණ්ඩව දරන ප්‍රයත්න යටතේ ශ්‍රී ලාංකිකයින් විශාල සංඛ්‍යාවක් වාසය කරන සිංගප්පූරුව දෙසට සිය අවධානය යොමු කර තිබෙනවා. ඒ අනුව සිංගප්පූරුවේ ශ්‍රී ලංකා මහ කොමසාරිස් කාර්යාලය සමග ඒකාබද්ධව කොමර්ෂල් බැංකුව මෙම අරමුණ ජය ගැනීම වෙනුවෙන් එහිදී දින 2ක වැඩසටහනක් පවත්වා ඇති බවයි වාර්තා වන්නේ. සන්ෂයින් හෝල්ඩිංස් PLC හි ආයතනික සමාජ වගකීම පිළිබඳ අංශය වන සන්ෂයින් ෆවුන්ඩේෂන් ෆොර් ගුඩ් ශ්‍රී ලංකා ළමාරෝග විශේෂඥ වෛද්‍යවරුන්ගේ ආයතනය සමග එක්ව එහි ළමා පෝෂණ වැඩසටහන වන ෆීඩ් චයිල්ඩ් වැඩසටහනට සහාය දැක්වීමට කටයුතු කර තිබෙනවා. පවතින ආර්ථික අර්බුදය මධ්‍යයේ ශ්‍රී ලංකාවේ දරුවන් මන්ද පෝෂණයෙන් ආරක්ෂා කිරීම සහ ඔවුන්ගේ පෝෂණ අවශ්‍යතා සපුරාලීම සහතික කිරීම මෙම වැඩසටහනේ අරමුණ වනවා. ලංකා හොස්පිටල්ස් 1500 වැනි IVF දරු උපත සිය රෝහල තුළ පසුගියදා අතිසාර්ථකව සිදු කර තිබෙනවා. එම රෝහලේ සාපල්ලිතා මධ්‍යස්ථානය විසින් පසුගියදා පවත්වනු ලැබූ විශේෂ උත්සවයකදී මෙම නිවේදනය සිදු කරනු ලැබුවා. ජනශක්ති රක්ෂණ සමාගම ඉතිහාසයේ ප්‍රථම වරට 2022 වසරේ ශ්‍රී ලංකාවේ විශිෂ්ටතම රක්ෂණ සමාගම ලෙස සම්මාන ලබමින් ගෝලීය වශයෙන් ඇගීමට ලක්වීමට පසුගියදා සමත් වුණා. ලන්ඩනයේ මූලික කර ගනිමින් ක්‍රියාත්මක ජාත්‍යන්තරව කීර්තිමත් ආයතනයක් වන කැපිටල් ෆිනෑන්ස් ඉන්ටර්නැෂනල් විසින් මෙම සම්මානය පිරිනමනු ලබනවා. බ්‍රැන්ඩික්ස් ලංකා ලිමිටඩ් හි අනුබද්ධ සමාගමක් වන බ්‍රැන්ඩික්ස් කෝපරේට් කැම්පස් අධ්‍යාපන ආයතනය ඇඟලුම් සහ රෙදිපිලි පිළිබඳ උසස් ඩිප්ලෝමා පාඨමාලාවක් හඳුන්වා දීමට පියවරගෙන තිබෙනවා. මෙම නව පාඨමාලාව ඇඟලුම් කර්මාන්තය වෘත්තීය වශයෙන් ජය ගැනීමට බලාපොරොත්තු වන්නන් වෙනුවෙන්ම හඳුන්වා දී ඇති බවයි ඔවුන් පවසන්නේ. බේබි ශර්ම විසින් කළුතරදී පවත්වනු ලැබූ මාපිය සායන වැඩසටහන් මාලාව පසුගියදා සාර්ථකව අවසන් කරනු ලැබුවා. මෙම මාපිය සායන වැඩසටහන් මාලාව සංවිධානය කර තිබුණේ බණ්ඩාරගම, පානදුර, බුලත් සිංහල, ඉංගිරිය, හොරණ, වාද්දුව, මතුගම හා අගලවත් යන ප්‍රදේශ ආවරණය වන පරිදි. Biz Journal අදට අවසන්. වාණිජ ලෝකයේ නවතම පුවත් සඳහා පිවිසෙන්න www.adaderanabiz.lk අපගේ ව්‍යාපාරික පුවත් වෙබ් අඩවිය වෙත. ඔබට ජයග්‍රාහී සතියක්.